Hi travelers. අද අපි ඇවිල්ලා ඉන්නේ ලස්සනම ලස්සන ස්ථානයකට. ඒ වගේම ලස්සනම පන්සලකට. මෙතන කිව්වොත් ඔගොල්ලන්ට හිතා ගන්න පුළුවන් නම කිව්ව පමණින් මොකද්ද මේ බෞද්ධ මධ්‍යස්ථානය කියලා. මේ තමයි නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය. පන්සලට එනවා නම් පිළිම තලාවට ඇවිල්ලා තමයි එන්න තියෙන්නේ. විශාල කන්දක් උඩ තමයි මේ පුදබිම පිහිටලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ පාරේ කාපට් කරලා තියෙන්නේ. හොයාගන්න ගොඩක් ලේසි. පාර දෙපැත්තේ නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය කියලා බෝඩ් ගහලා තියෙනවා. එන අයට බොහොම පහසුවෙන් මේ පන්සල හොයාගන්න පුළුවන්. ඒ වගේම හොඳ කාපාක් එකක් තියෙනවා. විශ්‍රාම ශාලාවකුත් හදාගෙන යනවා දැනට ලස්සන බුද්ධ ප්‍රතිමාවල් මේ පන්සලේ නිර්මාණය කරලා තිනවා විශාල බුද්ධ ප්‍රතිමාවන් පන්සලට ඇවිල්ලා බලන්න පන්සලේ විශේෂත්වය තමයි විශාල දම්සභා මණ්ඩපයක් තියෙනවා. ඒ වගේම තමයි ශාක්‍ය සිංහ සුගන්ධ කුටියත් මේ ස්ථානයේ නිර්මාණය කළා තියෙනවා. එන බැතිමුතුන්ට වන්දනාමාන කිරීම සඳහා සුමන සමන් දෙවියන්ගේ ප්‍රතිමාවක් නිර්මාණය කළා තියෙනවා මේ නෙල්ලිගල පුදබිමේ. අපිත් වන්දනාමාන කරලා දැන් යන්න තමයි හදන්නේ. ආරාධනා කරනවා ඔයගොල්ලන්ට ඇවිල්ලා මේ සුන්දර පුදුමින් වන්දනාමාන කරලා යන්න කියලා. ඉතින් ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු.